ආයුබෝවන්. අදත් සුපුරුදු පරිදි ඔබ එකතු වෙන්නේ ලව් ක්‍රොෂේ සමගින්. COVID-19 දෙවනි රැල්ලත් එක්කා මේ ව්‍යසන සමයේ ඔබ වඩාත් තමන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව ගැන මුලින්ම පරිස්සම් වෙන්න ඕනේ. ඒ ගැන හිතන්න ඕනේ. දැන් මම මේ කියලා දීපු ගෙතුම් ක්‍රම භාවිතා කරලා මම දාගෙන හිටියා වගේ මාස්ක් එකක් ලස්සන්ට ඔබටම ගෙදරදී නිර්මාණය කරගන්න පුළුවන්. විවිධ ප්‍රමාණවලින් ඔබට මේවා නිර්මාණය කරගන්න පුළුවන්. හරිම ලේසි. මං කියලා දීපු දෙපට පිරවිල්ල පාවිච්චි කරලා තමයි කොටස් දෙකක් එකතු කරලා මං කියලා දීලා තිනවා කොහොමද කොටස් එකතු කරගන්නේ කියලා. එකතු කරලා ඔබට අවශ්‍ය විදියට සුව පහසු කොටන් රෙද්දකින් මේක ලයිනින් කරලා ඉලාස්ටික් දෙකක් දාලා ලස්සනට හදාගන්න. දැන් ඔබට ඒකට අවශ්‍ය දැන්ම ලබා දීලා තිනවා විවිධ ප්‍රමාණවලින්. දරුවන්ගේ ප්‍රමාණයට ඔබේ ප්‍රමාණයට සදාගන්න පුළුවන්. අද මම කියලා දෙන්න යන්නේ ටිකක් ගැටලු සහගත වෙච්ච ගෙතුම් ක්‍රම දෙකක්. මම මේ ක්‍රම දෙකම කියලා දීලා තියෙනවා මීට පෙර. හැබැයි වෙන වෙනම කියලා දුන්නේ නැහැ. මම කරපු නිර්මාණ එකයි කියලා දුන්නේ. නමුත් ඒක ගැටලු සහගතයි කියලා මට තේරුණා. එකක් තමයි පොකුරු ගෙතුම. එහෙම නැත්නම් පොප්කෝන් ස්ටිච්. අනිත් එක තමයි පෆ් ස්ටිච්. මෙන්න මේ පොප්කෝන් ස්ටිච් එකයි පෆ් ස්ටිච් එකේ වෙනස අද මම පැහැදිලිවම ඔබට කියලා දෙනවා. එහෙනම් එකතු වෙලා ඉන්න ලව් ක්‍රොෂේ සමගින්. අමතක කරන්න එපා ලව් ක්‍රොෂේ channel එක ගැන, YouTube channel එක ගැන ඔබේ යාළුවෝ දැනුවත් කරන්න. දැන් ඉදිරියට කරන නිර්මාණ සමග එකතු වෙන්න පුළුවන්. මතක් කරලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. notification ළඟටම ගෙනව ගන්න bell icon එක click කරලා තියාගන්න. ඔබගේ අදහස් මට ඉතාමත් වටිනවා. එම අදහස් වලින් තමයි මම මේ පෙළ ගැස්ම සකස් කරගන්නේ. ඉල්ලීමක් තිබුණා ඇඳුම් ගොතන්න කියලා දෙන්න කියලා. ළඟදී මේ ඉල්ලීමත් ඉටු කරනවා. ඒකටත් සූදානමින් ඉන්න. එහෙනම් අපි බලමු පොප්කෝන් ස්ටිච් එකේ පෆ් ස්ටිච් එකේ වෙනස. හොඳයි. මම දන්වැලක් ගොතලා ලෑස්ති වෙලා තියෙනවා. දැන් අපි ඉස්සල්ලාම පොකුරු ගෙතුම නැත්තම් පොප්කෝන් ස්ටිච් එක කරන්නේ කොහොමද කියලා බලමු. දන්වැල් දෙකක උස මං අරගන්නවා. අරගෙන පළවෙනි දන්වැලේ ඉඳන් දෙපට පිරවිල්ලේ ආරම්භක අවස්ථාව. ඒ කියන්නේ පටලවල අරගත්තා. අරගෙන දෙකක් තොණ්ඩු දෙකක් අතෑරලා තොණ්ඩු දෙකක් ඉතුරු කරගන්න. ඒකෙන් අපි දෙපට පිරවිල්ල නිම කරන්න නම් මේ විදියට තනි තොණ්ඩුවකට ඉවර කරන්න ඕනේ. එහෙම කරන්නේ නැහැ. අපි තොණ්ඩු දෙකම ඉතුරු කරගන්න. ඊළඟ දන්වලට දාන්න කලින් නූල පටලව ගත්තා. ඊගාව දන්වලින් ගියා. ඇදලා ගත්තා. දැන් මෙතන තොණ්ඩු 4ක් තියෙනවා. අපි දෙක දෙකයි අතාරින්නේ. මේ දෙක අතෑරියා. එතකොට මෙතනට තව තොණ්ඩුවක් එකතු වුණා. තව එකක් පටලව ගත්තා. ඒ විදියටමයි තොණ්ඩු දෙකක් අතාරින්න. දැන් මෙතන 1යි 2යි 3යි. අපි 4 වෙනි එකක් දාමු. දැන් මේ පළවෙනි දන්වැලට අමතරව අපේ පළවෙනි තොණ්ඩුවට අමතරව තොණ්ඩු 4ක් තියෙනවා. ඒ
ඔක්කොම දැන් මේක අපි පොකුරක් කරගන්න එපා. මේ ඔක්කොම අපි එකපාර එක නූලකින් අතාරිනවා. අතෑරලා මේක තද කරගන්න ඕන නිසා තව දන්වැලක් ගොතා ගන්නවා. මේ තියෙන්නේ පොකුරු ගෙතුම. දැන් මේ පොකුර දිගටම ඔබට කරගෙන යන්න අවශ්‍ය නම් ඔබේ නිර්මාණය සඳහා ඔබ පොකුරු ගෙතුම් වලින් විතරක් පුරවනවා නම් මේ ආකාරයට ඔබට කරගෙන යන්න පුළුවන්. දැන් අපි මෙතන පළවෙනි උස හදාගත්ත තොණ්ඩුවට අමතරව අපි ගෙතුම් 4ක් දාලා තියෙනවා. නැත්නම් පිරවිලි 4ක් දාලා තියෙනවා. ඒ නිසා අපි ඒ ඉඩ ප්‍රමාණය හදාගන්න දන්වැල් 4ක් ඉදිරියට ගොතනවා. නැත්නම් මේක ගුලි වෙන්න බලනවා. ඊට පස්සේ අපේ 5 වෙනි දන්වැලෙන් ආපහු ඊළඟ පොකුරු ගෙතුම පටන් ගන්නවා. මේක අපි ඉස්සෙල්ලා වෙන් කරගමු. එතකොට මේ ගෙත්තම වඩාත් අලංකාර වෙනවා. දැන් අපි දන්වැල් 4ක් ගොතලා මේක මම වෙන් කරා ඔබට පැහැදිලි වෙන්න සහ අලංකාර වෙන්න එක දෙපට පිරවිල්ලක් දාලා. දැන් අපි පොකුරු ගෙතුම් 4 ඒවා තමයි දාන්නේ. එහෙනම් දන්වැල් 2ක් අපි ඉස්සෙල්ලා ගොතා ගන්නවා. ගොතලා 6 වෙනි එකට පොකුරු ගෙතුමේ ආරම්භය. 1යි 3යි 4යි. මේක දැන් අපි පොකුරක් කරගන්නවා. මෙන්න පොකුර හදාගත්තා. ඔන්න පොකුර තද කරගත්තා. එක දන්වැලකින්. දැන් මේ පටලව ගන්න එපා. මේ පළවෙනි එක මං කරලා පෙන්නුවේ පොකුරක් කොහොමද හදාගන්නේ කියලා. මේ දෙවෙනි එකේ ඉඳන් අපි යන්නේ පොකුරකින් කොහොමද පේලියක් පුරව ගන්න කියලා. ඒකට ආරම්භය විදියට මම දෙපට පිරවිල්ලකින් පටන් අරගෙන මේ පොකුරට අපි දාගත්තේ පිරවිලි 4යි. 4න් භාගයක ඉඩට, ඒ කියන්නේ දන්වැල් 2ක ඉඩක් අපි තියාගෙනයි පටන් ගත්තේ. එතකොට තව දන්වැල් 2ක් මෙහෙට ගිහින් තියෙනවා. එතකොට ඒ වෙනුවට අපි තව දන්වැල් 2ක් ගොතා ගන්නවා. එතකොට තමයි මේක බැලන්ස් වෙන්නේ. සමාන්තරව යන්න. දැන් ඊළඟ එකට අපි ඕනේ නම් ඔබට පුළුවන් මේ විදිහටම දෙපට පිරවිල්ලක් දාලා වෙන් කරගෙන ගෙත්තමක් විදිහට යන්න. හැම එකම එතකොට කොටු ඇතුලේ කොටුවක් මැද පොකුරක් වගේ තමයි පේන්නේ. එහෙම නැත්නම් එක දිගට පොකුරු ගොතාගෙන යන්නත් පුළුවන්. මම කරන්නේ කොටුවක් මැද්දේ පොකුරක් විදිහට ගෙත්තම ලස්සනට ගන්න එක. බලන්න. දැන් මේ කොටුව ඇස්සේ තමයි මේ පොකුර තියෙන්නේ. දැන් අපි ඊළඟ පොකුරට යන්න නම් දන්වැල් 2ක් ගොතුවා. අපි පොකුරට දැන් මේ පිරවිලි 4යි. ඉඩ හදාගන්න කොටුවේ ඉතුරු ඉඩ සමාන්තර වෙන්න ඕන නිසා තව දන්වැල් 2යි. එතකොට මේ පැත්තට දන්වැල් 2යි, මේ පැත්තට දන්වැල් 2යි, දන්වැල් 4යි, පල්ලෙහාත් පිරවිලි 4යි. ඊළඟ එකට දෙපට පිරවිල්ල. ඔය ආකාරයට අපිට පොකුරු වලින් හේලියක් පුරව ගන්න පුළුවන්. දැන් අපි හදන්නේ ඒ ආකාරයෙන්ම දන්වැලකට පෆ් ස්ටිච් එක. නැත්නම් පෆ් ගෙතුම කොහොමද කරන්නේ කියලා.
පෙර විදියටම උස හදාගත්තා. මම මේ පොකුර විතරක් ඉස්සලම පෆ් ස්ටිච් එක විතරක් කියලා දෙන්නම්. බලා ගන්න. දැන් අපි මේ එක තොණ්ඩුවකට අපි කලින් විදියටම පොකුරු ගෙතුම කරා වගේම ආරම්භය ගන්නවා. දැන් පොකුරු ගෙතුමේදී අපි දෙවනි තොණ්ඩුවටනේ ඊළඟ ගෙත්තම පටන් ගත්තේ ඊළඟ පිරවිල්ල. නමුත් මේකෙදී අපි ඒ තොණ්ඩුවටම ඒ සිදුරටමයි ඊළඟ පිරවිල්ලත් දාන්නේ. දැන් අපි පොකුරුට 4ක් දාපු නිසා මේකටත් අපි 4ක්ම දාමු. එතකොට වෙනස ඔබට පැහැදිලි වෙයි. එම තොණ්ඩුවටම තුන්වෙනි එක දැම්මා. එම තොණ්ඩුවටම හතරවෙනි එක දැම්මා. බලන්න. එකම තොණ්ඩුවේ තමයි මේ ඔක්කොම තියෙන්නේ. දැන් මේක එකට අමුණ ගන්න ඕන නිසා පොකුරු ගෙතුමේ වගේම එකට අමුණ ගත්තා. දන්වැලකින් මේක සම්බන්ධ කරගත්තා. මෙන්න මේක තමයි පෆ් ස්ටිච් එක. මේ තියෙන්නේ ඔයා ගොතන පැත්ත. ඒ කියන්නේ Tamanට මූණ දීලා තියෙන්නේ පෆ් ස්ටිච් එකේ නොපිට කන පිට. පෆ් ස්ටිච් එකේ හරි පැත්ත තියෙන්නේ අනිත් පැත්ත. යට පැත්තට තමයි අපිට නිවැරදි පෆ් ස්ටිච් එක මේ පිම්බිලා බෝලයක් වගේ එන්නේ. දැන් අපි පොකුරු ගෙතුම වගේම පෆ් ස්ටිච් එකනොත් එක දිගට පේලියක් ගොතලා පෙන්නන්න. අපි දන්වැල් දෙකක් ගොතන්න. මොකද මේ සමාන්තර ඉඩක් අපි තියාගෙන යන්න ඕනේ. අපි දන්වැල් දෙකෙන් දෙකට පෆ් ස්ටිච් එක අරගෙන යන්න. දන්වැල් දෙකක් උඩට ගෙතුන නිසා දන්වැල් දෙකක් මෙතන අතෑරියා. ඊළඟ එකටත් ඒ තොණ්ඩුවටම එකයි. එම තොණ්ඩුවටම දෙකයි. එම තොණ්ඩුවටම තුනයි. ආයෙත් හතරයි. මේක එකට සම්බන්ධ කරා. එක දන්වැලකින් තද කරා. දන්වැල් දෙකයි. උඩින් දන්වැල් දෙක නිසා යටිනුත් දන්වැල් දෙකක් අතෑරියා. මේ තියෙන්නේ නොපිට, මේ තියෙන්නේ හොඳ පිට. දැන් පිරවිලි 4ක් විතරක් නෙමේ ඔයාට දාන්න පුළුවන් කැමති පිරවිලි ගානක් අපි ටිකක් වැඩිපුර කරලා බලමු. පිරවිලි 4ට වැඩියෙන් ආවහම කොහොමද මේකේ පෙනුම කියලා මම පෙන්නන්නම්. 2යි 3යි 4යි 5යි 6යි. අපි මේක 6ක් දැම්මා. දැන් මේක ටිකක් ලොකුයි. එතකොට බලන්න තවත් පැහැදිලිව මේකට වඩා ප්‍රමාණයෙන් විශාලව ලස්සන්ට පෆ් ස්ටිච් එක එනවා. මේ තියෙන්නේ පෆ් ස්ටිච් එක, මේ තියෙන්නේ පොප්කෝර්න් ස්ටිච් එක. එතකොට මෙතනදී බලන්න වෙනස. මෙතන පිරවිලි 4 පෆ් ස්ටිචස් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ පිරවිලි 6 පෆ් ස්ටිචස්. මේ තියෙන්නේ හොඳ පිට පැත්ත. මතක තියාගන්න අපි හැමතිස්සෙම ගොතන්නේ කන පිට පැත්තට. හැම වෙලේම ඕනෑම ගෙත්තමක අපි ගොතන්නේ කන පිට පැත්තට. ඒ කියන්නේ අපිට මූණ දීලා තියෙන්නේ කන පිට පැත්ත. අපි මතක තියාගන්න ඕනේ ගෙත්තමක
හොඳ පිට තියෙන්නේ අපේ නොපිටට යට පැත්තට. දැන් අපි ගොතනකොට පේන්නේ අපිට මේ පැත්ත තමයි. ඒ වුණාට මේ කන පිට. හොඳ පිට තමයි අපේ ගෙත්තමේ. එතන පොඩි ඉස්සිච්ච පිම්බිච්ච ස්වභාවයක් තියෙනවා හොඳ පිට පැත්තේ. ඒක හඳුන ගන්න ලේසි. දැන් බලන්න මේ දෙකේ වෙනස. පොකුරු ගෙතුමේදී එක පෙළට වාටිය පිරීලා තියෙනවා. මොකද හැම දන්වැලකටම පිරවිල්ල ගන්න එකතු වෙලා තියෙනවා. නමුත් මේ ගෙත්තමේදී එහෙම නැහැ. මේ එකම ප්‍රමාණය දන්වැල් දෙකක් මං ගත්තේ දන්වැල් 40ක වැලකට තමයි මේ පුරවන්න. බලන්න දැන් මේක පොඩ්ඩක් ඇකිලිච්ච ස්වභාවයක් තියෙනවා. නමුත් පොකුරු ගෙත්තමේදී එහෙම වෙන්නේ නැහැ. එතකොට නිර්මාණයට අනුව ඔබ තේරුම් ගන්න ඕන දෙයක් තමයි පෆ් ස්ටිච් එක යොදනවා නම් මේක ඇකිලෙනවා. ප්‍රමාණය ඒ කියන්නේ ඔබ ගන්න ප්‍රමාණය දෙගුණ කරන්න ඕනේ. පොකුරු ගෙත්තමේ වගේ නෙවෙයි. හොඳයි. අද ඔබ ඉගෙන ගත්තා පොකුරු ගෙතුම නැත්නම් පොප්කෝර්න් ස්ටිච් එකේ පෆ් ස්ටිච් එකේ වෙනස. ඒක කොහොමද යොදා ගන්න පුළුවන් සහ භාවිතයේදී ඔබ මුහුණ පාන ගැටලු වලට පිළිතුරු ඔබට ලැබුණා. ඒ වගේම පොඩි අදහසක් ඔබට එන්න ඇති කොහොමද ගෙදරදී දන්න ගෙතුම් ක්‍රම පාවිච්චි කරලා Tamanටම කියලා මුඛ ආවරණයක් නැත්නම් මාස්ක් එකක් ගොතා ගන්න කියලා. ඒ අදහස් ඔක්කොම ඔබ ක්‍රියාත්මක කරයි කියලා හිතනවා. අදත් මම පෙන්වන්න සූදානම් මං වෙනුවෙන් නැත්නම් අපේ සමූහයට එවල තිබුණු ලස්සන නිර්මාණ කීපයක්. ඒවා නරඹන්න වැඩි නිර්මාණය කරන්න හැමෝටම පෙන්වන්න ඒවා ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔබට මතක ඇති මම මුලින්ම පොරොන්දුවක් වුණා බ්ලවුස් කුතන්න කියලා දෙනවා කියලා. ඒ වගේම සායවල් පුංචි දරුවන්ගේ ඇඳුම් තොප්පි විවිධාකාරයේ තොප්පි ඔය වගේ නිර්මාණ ඉදිරියේදී බොහොමයක් කියලා දෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. පළවෙනි ඉල්ලීම ඉෂ්ට කරන්න පුළුවන් තරම් ඉක්මනින් මම සූදානම් වෙනවා මේ දවස්වල. ඔබට Tamanටම කියලා බ්ලවුස් එකක් කොහොමද නිර්මාණය කරන්න කියලා ඒ බලාපොරොත්තුවත් එක්ක රැඳිලා ඉන්න හැමදාමත් මාත් එක්ක ලව් ක්‍රොෂේ සමගින් නැවතත් අපි හම්බ වෙමු. ආයුබෝවන්.